මම අදත් ඔයාලට ලස්සන ඉංග්‍රීසි වාක්‍ය කිහිපයක් අරගෙන ආවා. මම අද ඔයාලට අරගෙන ආවේ simple present tense වාක්‍ය. පළවෙනි වාක්‍යය බලමු. I drink tea every morning. මම හැමදාම උදේට තේ බොනවා. සාමාන්‍යයෙන් ඔයා පුරුද්දක් විදියට හැමදාම උදේට තේ බොනවනේ. ඉතින් ඒක අපි කියන්නේ I drink tea every morning. ඇය පාසල් යන්නේ බස් එකේ. බලන්නකෝ ඇය නිතරම බස් එකේ තමයි පාසලට යන්නේ. She always takes the bus. මම ඔයාලට always වගේ adverb වාක්‍යයක යෙදෙන විදිය කලින් වීඩියෝ එකෙන් කියලා දීලා තියෙනවා. ඔයාලට මොනම හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට හොඳට තේරෙයි. බලන්නකෝ මෙතන she කියන subject එක ඒක වචනයි. ඒ හින්දා අපි පාවිච්චි කරලා තියෙන verb එක ඒක වචනයි. takes. She always takes the bus. ඇය නිතරම බස් එකේ යනවා. කවුරු හරි ඔයාගෙන් අහනවා ඔයා දැන් මොනවද කරන්නේ කියලා. එතකොට ඔයා කියනවා මම පාසල් යනවා කියලා. ඒක කියන්නේ අපි simple present tense එකෙන්. එතකොට අපි කියනවා I go to school. I go to school. I කියන subject එක ඉංග්‍රීසි භාෂාවේ plural විදිහට සලකන හින්දා I go verb එකත් plural වුණා. ඇයි මෙතන අපි I am going to school කියලා කිව්වේ නැත්තේ? හිතන්නකෝ ඔයා පාසලට යනින් ගමන් ඉද්දි කවුරු හරි ඔයාගෙන් අහනවා ඔයා කොහෙද යන්නේ කියලා. එතකොට ඔයා කියනවා මම පාසල් යනවා කියලා. එතකොට ඔයා පාසලට යමින් ගමන් ඉන්නේ. ඒ වගේ කරමින් ඉන්න ක්‍රියාවක් කරද්දී අපි I am going to school කියලා කියනවා. ඔයාලා දන්නවනේ කොටියාගේ ආහාරය මස්. ඉතින් එයා හැමදාම එයාගේ ආහාරය සඳහා සතුන් මරනවා. ඒක එයා පුරුද්දක් විදිහට කරන්නේ. එතකොට බලන්න කියන විදිය tiger kills animals for food. Tiger kills කොටියා මරනවා. animals for food ආහාර සඳහා සතුන්ව. kills කියන්නේ මරනවා. tiger කියන කෙනා ඒක වචන හින්දා අපි verb එකත් ඒක වචන කරා. kills. ඔයාලා දන්නවනේ ඉර අපිට හැමදාම ආලෝකය ලබා දෙනවා. එතකොට අපි ඒක කියන්නේ the sun gives us light. The sun gives us light. The sun singular නිසා verb එක singular වුණා. මෙතන gives කියන්නේ ලබා දෙනවා. මම තේ වලට කැමති නෑ. I don't like tea. I don't like tea. බලන්න මෙතන don't කියලා තියෙනවා. කැමති නෑ. මෙතන subject එක වෙන්නේ I. I don't like tea. මම තේ වලට කැමති නෑ. It usually rains here every day. සාමාන්‍යයෙන් හැමදාම මෙහෙට වැස්ස. අපි කියනෝනේ සාමාන්‍යයෙන් මෙහාට හැමදාම වැස්ස. It usually rains here every day. ඔයා ඔයාගේ යාළුවෝ එක්ක එළියට යනවද? Do you go out with your friends? Do you go out with your friends? මෙතනදී ප්‍රශ්නයක් අහන හින්දා අපි do කියන වචනය ඉස්සරහට යොදලා තියෙනවා. ඔවුන් පාඩම් ඉගෙන ගන්නවා. They learn their lessons. They learn their lessons. ඔවුන් පාඩම් ඉගෙන ගන්නවා. They learn their lessons. ඔවුන් කියන්න they කියන වචනේ පාවිච්චි කරනවා. ඉගෙන ගන්නවා කියන්නේ learn. ඔහු උදේ පාන්දරම නැගිටිනවා. He gets up early in the morning. He gets up early in the morning. උදේ පාන්දරම කියලා කියන්නේ අපි early in the morning. මගේ පූසා වේගෙන් දුවනවා. My cat runs very fast. My cat මගේ පූසා වේගෙන් දුවනවට කියනවා very fast. බලන්න my cat කියන කෙනා එක වචන හින්දා verb එකත් අපි එක වචනෙන් තිබ්බා. runs. Do you drink coffee? ඔයා කෝපි බොනවද? Do you drink coffee? ඔයා කෝපි බොනවද? I, we, you, they වගේ subject පාවිච්චි කරද්දී අපි ප්‍රශ්නයක් අහද්දී do කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. බලන්න මෙතන verb එක plural. Do you drink coffee? ඔයා කෝපි බොනවද? මම මගේ සුරතලාට ආදරේ. I love my pet. I love my pet.
මම මගේ සුරතලාට ආදරෙයි. අපි හැමදාම රෙදි සෝදනවනේ. මම මගේ රෙදි සෝදනවා. I wash my clothes. I wash my clothes. මම හැමදාම දත් මදිනවා. I brush my teeth every day. I brush my teeth every day. මම ටීවී බලන්නේ නෑ. I don't watch TV. I don't watch TV. කුරුල්ලෝ අහසේ පියාඹනවා. Birds fly in the sky. Birds fly in the sky. කුරුල්ලෝ birds. Birds කියන්නේ plural නිසා verb එකත් plural. fly. Mother cooks rice. අම්මා බත් උයනවා. Mother කියන්නේ singular නිසා verb එක singular. cooks. Mother cooks rice. ඇය මාත් එක්ක කතා කරනවා. She talks with me. She talks with me. talks කතා කරනවා. මාත් එක්ක කියලා කියනවා with me. with me. She talks with me. ළමයින් ක්‍රීඩා පිටියේ සෙල්ලම් කරනවා. Children play in the playground. play in the playground. ක්‍රීඩා පිටියේ සෙල්ලම් කරනවා. The sun does not rise in the west. ඉර බටහිරින් පායන්නේ නැහැ. The sun does not rise in the west. ඉර බටහිරින් පායන්නේ නැහැ. ඇය මා සමග කතා කරන්නේ නැහැ. She does not talk with me. She does not talk with me. මෙතනදී does not කියන වචනය පාවිච්චි කරපු හින්දා subject එක singular වුණාට verb එක singular වෙන්නේ නැහැ. verb එක අපි plural වලින්ම තමයි තියන්නේ. talk. She wants a new bag. ඇයට අලුත් බෑගයක් ඕනේ. ඇයට අලුත් බෑගයක් ඕනේ. She wants a new bag. මාළුවෝ ජීවත් වෙන්නේ වතුරේ. Fish live in water. මාළුවෝ ජීවත් වෙන්නේ වතුරේ. Fish live in water. බිත්තියේ ලියන්න එපා. Don't write on the wall. Don't write on the wall.